අපේ ඉන්දියානු සංචාරයේ අවසාන ගමනාන්තය තමයි කේරළ කියන්නේ. අපි දැන් ඉන්නේ කේරළවල කොචි නගරේ. කේරළයේ එරණාකුලම් දිස්ත්‍රික්කයේ පිහිටලා තියෙන සංවර්ධිත නගරයක් වෙන කොචි කේරළවල කොස්මොපොලිටන් නගරවලින් එකක්. ඉන්දියානුවන් කේරළයේ දෙවියන්ගේ රට එහෙම නැත්නම් ගෝඩ්ස් ඕන් කන්ට්‍රි කියලා හඳුන්වනවා. ඉතින් මෙහි මව් භාෂාව තමයි මලයාලම්. වෙරළබඩ කලාපයක් වෙන මේ නගරය කිලෝමීටර් 48ක ලොකු වෙරළ තීරයක් වගේම මුළු වර්ග කිලෝමීටර් 94ක් වගේ වෙනවා. ශතවර්ෂ ගණනාවකට කලින් කොචි කියලා කියන්නේ අරාබි, බ්‍රිතාන්‍ය, පෘතුගීසි, ලන්දේසි සහ චීන වෙළඳුන් සඳහා වාණිජ මධ්‍යස්ථානයක්. මේ සංචාරකයන් කොචි කියන සුන්දර නගරයට එන්නේ මෙහි බහුලව තියෙන එනසාල්, කරාබු නැටි, කළු ගම්බිරිස් වගේ කුළුබඩු වලට ප්‍රවේශය ගන්න. මේ පුංචි නගරයේ සංවර්ධනයට ඒ වගේම වර්ධනයට මේ වෙළඳ කටයුතු තමයි හේතු වුනේ. ඒ නිසා කොචි කේරළයට යන දොරටුව කියලා නම ලැබුණා. ඉතින් ඔයාලට අද වීඩියෝ එකකින් අරගෙන එන්නේ කොචි නගරයට ගියොත් බලන්න යන්න පුළුවන් වැදගත් තැන් කීපයක් ගැන. ඉතින් ඔන්න අපි දැන් මේ ඉන්නේ කේරළවල කොචි වල තියෙන ජෙව් ස්ට්‍රීට් එකේ. ඉතින් මේ ස්ට්‍රීට් එකේ ඇත්තටම දැක්ක ගමන් මාර කලර්ෆුල් ගොඩාක් දේවල් තියෙනවා. හෑන්ඩ් ක්‍රාෆ්ටඩ් අයිටම්ස්, එතකොට පියෝ බතික් තියෙනවා. එතකොට මේ තියෙන්නේ පියෝ සිල්ක් ශල්වාස් තියෙන්නේ. ඉතින් ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා. අනිත් දේ තමයි මෙහි මේ තියෙන ගොඩක් දේවල් අර ටිකක් එක්ස්පෙන්සිව් දේවල් තියෙන ගණන් අඩු දේවල් නෙමෙයි. සහාරට පොඩි රිච් මාකට් එකක් තමයි මේ ස්ට්‍රීට් එකේ තියෙන්නේ. මේ තමයි සෙන්ට් ෆ්‍රැන්සිස් චර්ච් එක. මේක තමයි ඉන්දියාවේ යුරෝපියන් හදපු පරණම චර්ච් එක. ඒ වගේම මේක හදලා තියෙන්නේ 1504 දී. ඉතින් කොචි වල තියෙන ගොඩාක් පල්ලි ගන්න මෙන්න මේ වගේ ආකිටෙක්චර් එකක් තමයි. ඉතින් මේ අපි ඇතුළට ආවම තමයි දැක්කේ මේක ඇත්තටම රෙනොවේට් කරනවා. ඉතින් අපි අර ෆොටෝස් වලින් වීඩියෝස් වලින් දැක්ක විදිහට මේක ගොඩාක් ලස්සන චර්ච් එකක්. ඉතින් පෘතුගීසින්ගෙන් පස්සේ මේ චර්ච් එක රීබිල්ඩ් කරලා තියෙන්නේ බ්‍රිටිෂ්ලා. ඉතින් මේක ඇතුළේ තනිකර තියෙන අර යුරෝපියන් ඉන්ටීරියර් එන්නේ ආකිටෙක්චර් එකක් තමයි තියෙන්නේ. තනිකර මේ උඩ තියෙන්නේ ලී වලින් වහලා තියෙන ලී වලින්. ඒ වගේම පොළවේ තියෙන ටයිල්ස් ඒවා මුකුත් නෙමෙයි තියෙන්නේ. තනිකර තියෙන ගල් වලින්. ඉතින් අර ඒ නිසා කකුල් වලටත් හරිම සිසිලසක් තියෙනවා. සහ මෙතන ගොඩාක් ලස්සන චර්ච් එකක්. 1525 දී වස්කෝ ඩා ගාමාගේ දේහයත් තැන්පත් කරලා තියෙන්නේ මෙන්න මේ චර්ච් එකේ කියලා තමයි කියන්නේ. ඉතින් එදායින් පස්සේ ගොඩාක් දෙනා මෙතනට එනවා මේ චර්ච් එකට එනවා ප්‍රේ කරන්න. ඉතින් ඇත්තටම මේ කොචි වල තියෙන වැදගත්ම ගොඩක් දෙනා බලන්න එන ස්ථානයක් තමයි මේ සෙන්ට් ෆ්‍රැන්සිස් චර්ච් එක. මේ චර්ච් එකෙන් එළියට ආව ගමන් මෙතන මොකක් හරි ඩ්‍රාමා එකක් හරි ෆිල්ම් එකක් හරි මේ රෙකෝඩින් එකක් යනවා. අපි මේ බැලුවේ කවුරු ෂාරුක් ඛාන්වත් ඉන්නවද කියලා පොඩ්ඩක් ඇවිල්ලා. අපිට අරහෙට යන්න බෑ. කෝඩ් කරනවා. මේ නළුවට වඩා හපම් මෙතන සිකියුරිටිලා හරිද? වීඩියෝ කරන්න දෙන්නෙත් නෑ යන්න ගන්න අපි යන්නේ. යයියා. අපි ඊළඟට ආවා මේ කොචින් වල ප්‍රසිද්ධම තැනකට. ඒ තමයි මේ Chinese fishing net. චීන වාලා කියලාත් මෙතනට කියනවා. ඒකත් එක්ක මෙතන අවුරුදු 700ක් පරණ ටෙක්නික් එකක් තමයි මෙතන පාවිච්චි කරන එක තමයි මෙතන තියෙන විශේෂත්වය. සහ චයිනීස් අය කියන්නේ චයිනීස්ලා තමයි මේක අඳුනලා දීලා තියෙන්නේ. සහ ඊට පස්සේ පෘතුගීසි ටෙක්නොලොජි එක මේ හැම දෙයක්ම එකතු වෙලා තමයි දැන් මේ මෙතන මේ වැඩේ වෙන්නේ. ඉතින් අර පරණ ඉස්සර තමයි ගොඩක් මෙතන මාළු ඇල්ලුවේ. හැබැයි දැනුත් වෙනවා අපි ගිහලා බලමු මොකද වෙන්නේ කියලා. Can I do? 3 minutes waiting. Sorry?
5-minute wait. Okay, okay. Yeah. Front side. James bhai, yeah. James is over there. Yeah. No here. Okay, okay. This called the Chinese fishing net. The 700 is a old technology, 13th, 14th century. This one's a wooden, the teakwood. The stones, the counterweight. This one's a cantilever system. This one put in the water 2-3 minutes, one day 250 time pulling, sometimes 300. Okay. This no season. Season is a monsoon, yeah. I thought it's a January to February season, No, it's a water too much hot. Deep sea going the fish. Water too much cool, lot of fish. There's one net, the 6 people, the labor. The owner, other man. They collect the money, 30% money owner, 70% divided, 6 people. There's no seasons. I'm waiting the tourist people come in, I will explain. Good photo, pullings, very happy. They're looking, everybody no working. How many fishing? This one's first time the 24, 23. This one's only 7 net. This one holding. Oh, Rijali! Hey, Jala! Oh, Rijali! Oh, Negerle! Ungavalame! Udagarve! Chandana Devi! Devi Kinde! Ado Vado! Hey, Jala! Oh, Rijali! Oh, Negerle! Ungavalame! Udagarve! Chandana Devi! Devi Kinde! Ado Vado! Hey, Jala! Oh, they were taking. Go. You look front side. You're going to be working. You put in your shop. Pretty. One fish. One fish. Sometimes one fish, 2 fish. Okay. Sometimes The birds are come and pick them. No? small fish. Okay. Sure. Okay. This one helicopter fish. Helicopter. Okay. Landing. Helicopter fish. යාර ලෑන්ඩ් කරලා තියෙන විදිය බලන්න කර ඒ විදිහට තමයි ඒගොල්ලෝ ඉන්නේ. මේක ඉතින් මෙහි සාමාන්‍ය දෙයක් මාළු අල්ලනවා කියන එක ඉතින් කොහොමද එක එක ජාතියේ මාළු හම්බ වෙනවා. ඉතින් මේගොල්ලෝ විස්තර කරනවා ඒගොල්ලෝගේ හැඩෙත් එක්ක මේ මාළු මොන වගේද මොනවාද කියලා නම් කියලා. එහෙම තමයි නේ ජීවිතේ. මෙතන ෆිෂින් එකට වඩා ගොඩක් තියෙන්නේ මේ මෙතන ටුවරිස්ට් ඇට්‍රැක්ෂන් එකක් කොචි වල තියෙනවා. ඉතින් අර අනිවාර්යෙන් කොචි වලට කෙනෙක් આવොත් මේ ෆිෂින් නෙට්ස් බලන්න එනවා. ඉතින් මේ අයියා තමයි එක්ස්ප්ලেইন කරන්නේ. එතකොට මේ දේවල් ගැන කියලා දෙනවා. ඉතින් වීඩියෝ එකක් මොනවාරි කතා කරන්න ඕන නම් ඒ අයියා ඒවලට කතා කරලා බය your name? Abdul Manaf. Abdul Manaf. Abdul Manaf. Nice to meet you and thanks for the explanation. ඉතින් අපි ඊට පස්සේ දැන් ආවේ ෆොල්ක්‍රෝ මියුසියම් එක බලන්න. මේකත් කොචි වල තියෙන ලොකු ගොඩක් කට්ටිය එන ටුවරිස්ට් ඇට්‍රැක්ෂන් එකක්. ඒ වගේම ජෝර්ජ් තාලියත් සහ එයාගේ බිරිඳත් එකතු වෙලා තමයි මේ කෞතුකාගාරය පිහිටලා තියෙන්නේ. 2009 වර්ෂයේ තමයි මේක විවෘත කරලා තියෙන්නේ. ඉතින් මේක ඇතුලේ ගොඩක් තියෙන අර ගෘහ නිර්මාණ ශිල්පය ලී බඩු වලින් ගොඩක් නිර්මාණ තියෙන්නේ. ඒ වගේම කේරළවල තියෙන පරණ වඩු කර්මාන්තය මේක ඇතුළට ගියොත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩාක් ලස්සනයි සහ මේකේ තියෙනවා ෆ්ලෝස් 3ක් තියෙනවා. ඉතින් අපිට එකින් එකට වෙනස් ගොඩක් දේවල් මේක ඇතුලේ ගිහිල්ලා බලන්න පුළුවන්. මෙතනට ගණන් වෙන්නේ ෆොරින් කෙනෙක්ට නම් එක්කෙනෙකුට රුපියල් 300ක් වෙනවා. එහෙම නැත්නම් ඉන්දියන් කෙනෙක්ට නම් 100යි. ඉතින් කැමරා, ෆෝන්ස් ඒ දේවල් පාවිච්චි කරනවා නම් ෆොටෝස්, වීඩියෝස් කරලා වෙනම තව රුපියල් 100ක් ගෙවන්න ඕනේ. ඉතින් පොඩක් ඇතුළට ගිහිල්ලා බලමු මොන වගේද කියලා.
අපි ආවා ලන්ච් වලට non vegetarian restaurant එකකට. මෙතන මේකේ නම තමයි Empire Plaza. කොචි වල තියෙන්නේ. ඉතින් මම ඇත්තටම මෙතන තන දාන්න නැහැ. අපේ අපේ ඩ්‍රයිවර් මහත්මයා තමයි අපි මෙතන සත්‍යාන් බයියා තමයි අපි මෙතන එකගෙන ආවේ. ඉතින් ආවට පස්සේ අපි පොඩ්ඩක් රිවිව්ස් එහෙම බැලුවා. සාමාන්‍යයෙන් අපි කොහෙ ගියත් කසුන් තමයි රිවිව්ස් බලනවනේ ඕන තැන. ඉතින් පොඩ්ඩක් බැලුවාම මෙතන තිබ්බ ගොඩාක් රිවිව්ස් මාර රසයි කෑම. අනික ගොඩක් varieties තියෙනවා. අපි ගිය පාර අරහෙන් කාලා රිවිව්ස් බලලා මතකනේ. මම හිතනවා මෙතන රහයි කියලා. මොකද අපි මේ egg fried rice එක order කරා එලිනාට. ඒක රසයි. හරි ඔන්න අපි order කරපු මන්දි ගාවා. කමුනේ නේද? කමු. බඩගිනි ඉන්න බෑ. මට සුවඳක් දෙනවා. කසු. සුවඳ දෙනවනේ වාට. කමු බයි. අද දවසේ අපේ අවසාන ඇක්ටිවිටි එක අපි යනවා බෝට් රයිඩ් එකක්. මේ ගඟේ නම පල්ලෙහෙන් දාන්නම්. ඉතින් අපි තුන්දෙනා යනවා. මේකදී අපිට බලන්න පුළුවන් බෑක් වෝටර් ෆිෂින්, ෆිෂ් ෆාම් මේ වගේ ගොඩක් දේවල් බලන්න පුළුවන්. බලමු පැයක විතර ටුවර් එකක්. ඉතින් මේක අපිට කැමති විදිහට arrange කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපි ඉල්ලුවේ පැයයි. ඉතින් මේකට ගියා අපිට 3000ක් තමයි ඒගොල්ලන්ගේ පැකේජ් එක තිබ්බේ. ඔව්. අපි ගෝ ගණන් වැඩි අපිට අපි පොඩ්ඩක් යන්න හදනකොට 2700 විතර අඩු කරගත්තා. ඉතින් බලමු ගිහලා කොහොමද බෝට් ටුවර් එක කියලා. ඔන්න කොචි වල අපේ පළවෙනි බෝට් ටුවර් එක නේ. ඔව්. අරගෙන බලන්න. නෑ ඇඟට වැටෙන්නේ නෑ මෙතන. Dia tahu fishing Chinese fishing net එක. Bharat Petroleum. මේ තියෙන්නේ sea fish farm එකක්ලු. ඒගොල්ලෝ කනවා. මේ වගේ නෑ මේ අර මුහුදු මත්ස්‍ය ඇති කරනවලු ඒගොල්ලෝ ටැංකි වලට දාන්න සමහර අය කෑමට ඒ වගේ ජාති දෙකටම ඇති කරනවලු. ඒක වැඩි අසාධාරණ නේ ඇතුලේ යන්න. ඔව්නේ හලෝ. බොරු වන්න කරලා තියෙන්නේ. කමන්න අපි තියනවා. දැන් අපි අර බෙන්තර ගිහලා ගියේ ෂෝප් එකට. කමන්න නෑ තියනවා. ඔව් අපි මෙතන ඇත්තටම මුලදී ඒගොල්ලෝ මුලා කරා. මේක ඇතුලේ යනවා කියලා. අපි දැන් මේ පහු කරන් යන්නේ කඩලාන පද්ධතියක්. මේකේ අර මේ ටුවර් ගයිඩ් එකේ තිබුණ කඩලාන මේවා ටිකක් බලන්න යනවා කියලා. බෝට්ටුව ඔබලා ගෙනාවා. බලන්න ගියේ නෑ හැබැයි ඒක පොඩි අසාධාරණ වැඩක්. ඉතින් ඇත්තටම අපි ඉන්නේ අපේ රටේ නෙවෙයි. ඔව්. ඉතින් අපි ඇත්තටම හිතුවේ ඒක ඇතුලෙන් යයි කියලා මේ ඇතුලට ගියේ නෑ නිකන් අර පොඩි පින්තූරයක් ගන්න විතරක් ගිහිල්ලා ආවා. ඉතින් බලමු තව ඉස්සරහට මොන හරි ඒ වගේ නොපෙන්න આવොත් අපි ඔයාලට කියන්න. ගහේ කොළ ඕන තරම්. Cek. Ah. Hah?
smooth passing. දැන් අල්ලපු කට්ටිය. ඔව්. අන්න එලිනා ගෝඩ්. This one like this. Goat. It's me. Like this. We can turn like this, huh? Tell you what, thank you. Happy? Good. Finish. අපි දැන් ඉන්නේ මේ මුණාවල. ඉතින් හදිසිය මේ දුවන්නේ. මේක ප්ලෑන් කරපු කෑල්ලක් නෙවෙයි ඒකයි දුවන්නේ. මොන හරි කාලා ෂෝටිස් මොන හරි අරගෙන යන්න කියලා මොකද නැත්නම් අපිට සන්සෙට් එක මිස් වෙනවා.